අයිබෝන් ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා අපේ SL Technical Geek YouTube channel එකට. ඔන්න වෙනදා වගේම ඔයාලට අදත් ගෙනලා තියෙනවා වීඩියෝග්‍රැෆි, ෆොටෝග්‍රැෆි කරන කට්ටියට සුපිරිම භාණ්ඩයක්. මේක තමයි gimble එකක් ඔයාලට අපි ගෙනලා තියෙන්නේ. අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා මේ gimbal එක කොහොමද මේක කොහොමද වැඩ කරන්න තියෙන්නේ ඒ විස්තර බලමු මේක අන්බොක්ස් කරලා. අපිට අන්බොක්ස් කරනකොට මුලින්ම බලා ගන්න පුළුවන් මේකේ කැටලොග් එක ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව තමයි gimbal එක, ඒ වගේම මේකේ gimbal එක charge කරන්න power cable එක, මේ දේවල් ටික තමයි මේකේ බලා ගන්න පුළුවන් දේවල් ටික තියෙන්නේ. අපි බලමු මේ gimbal එක කොහොමද ඔපරේට් කරන්නේ කියලා. මේ තමයි මොබයිල් gimbal එක කියන්නේ මේකට. මේක සාමාන්‍යයෙන් ගොඩක් ඔය ෆොටෝග්‍රැෆි කරන කට්ටියට, වීඩියෝග්‍රැෆි කරන කට්ටියට තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ. සාමාන්‍යයෙන් මේක මේ ඔයාලා ගන්නවා මිලදී ගන්නවා ලංකාව මුලින් ගත්තොත් සාමාන්‍යයෙන් 18000ක් වගේ මුදලකට අවුරුද්දක වොරන්ටිත් එක්ක ඔයාලා මේක මිලදී ගන්න පුළුවන්. මේකේ විශේෂ දේවල් ගැන කතා කරොත් මේක එනවා මේක gimbal එක rotate කරන්න එනවා, joystick එක එනවා, ඊට අමතරව capture කරන්න button එක එනවා, ඊට අමතරව power button එක එනවා, ඊට අමතරව එනවා lock කරන්න මේක phone එක lock කරන්න එහා මෙහා වෙන එක lock කරන්න පුළුවන් button එක එනවා. මේකේ ඒ දේවල් ටික තමයි බලා ගන්න පුළුවන් විශේෂම දේවල් ටික තියෙන්නේ. අපි ගෙනාපු මොබයිල් gimbal එක. මේක සාමාන්‍යයෙන් ගොඩක් වැදගත් වෙනවා වීඩියෝග්‍රැෆි කරන කට්ටියට, ෆොටෝග්‍රැෆි කරන කට්ටියට මොබයිල් ෆෝන් එකෙන් කරන්න සාමාන්‍යයෙන් හොඳ gimbal එකක් තමයි මේක. මේක අපි බලමු මේක ක්‍රියා කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි මේකට ෆෝන් එක හයි කර ගන්න ඕනේ. ෆෝන් එක හයි කරගත්තාම මේක ක්‍රියාකාරීත්වය තියෙන මෙන්න මේ විදිහට ක්‍රියා කරන්නේ මේක. මේකට අපිට මේකේ තියෙන ස්විච් එකක් තියෙනවා. ඒකෙන් අපිට මේක අපිට ඔටෝ අපි හැරෙන විදිහට මේකේ වීඩියෝ කරගන්න පුළුවන් විදිහටත් අපිට මේවා කරගන්න පුළුවන්. ඊට අමතරව මේක ලොක් එකක් තියෙනවා. ලොක් එක දාපුවාම අපිට මේ ලොක් එක දාලා මේකේ තියෙනවා ජොයිස්ටික් එක. ජොයිස්ටික් එකෙන් අපිට කැමරාව මෙන්න මේ විදිහට එහා මෙහා කරගන්නත් පුළුවන්. ඒ දේවල් ටික තමයි ඉතින් මේකේ කතා කරන්න තියෙන විශේෂම දේවල් ටික. ඉතින් ගොඩක් හොඳයි. ඉතින් අලුතෙන් එන වීඩියෝග්‍රැෆි කරන්න හිතන් ඉන්න කට්ටියට, ෆොටෝග්‍රැෆි කරන්න හිතන් ඉන්න කට්ටියට ගොඩක් වැදගත් වෙන gimbal එක තමයි මේක. මේකේ වැඩි විස්තර කතා කරන්න දෙයක් නැහැ. ඒ දේවල් ටික තමයි ඔයාලා කතා කරන් තියෙන මේ gimbal එක ගැන. හොඳයි, මේ දේවල් ටික තමයි මේ gimbal එකේ කතා කරන්න තියෙන විශේෂ දේවල් ටික. ඔයාලා මොනවද දැනගන්න තියෙනවා නම් අපේ comment section එකේ comment කරන්න. ඊට අමතරව අපේ වීඩියෝස් උනා නම් like කරන්න, comment කරන්න, share කරන්න. මතක ඇතුව අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. අපි දාන අලුත් වීඩියෝ එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕන. අලුත් වීඩියෝ එකක් සමග හමු වෙමින් බලාපොරොත්තු වෙන්න. අදට ඔයාලගෙන් සමු ගන්නවා. සුබ දවසක්.